Hello friends, ඉතින් අද අපි unbox කරන්න යන්නේ අපි අලුතෙන් ගෙන ආපු BlackBerry phone එක. ඉතින් මේක 16000ක් වගේ ගාණක් වෙනවා මේ refurbished ඒවා. ඉතින් අර brand new නෙවෙයි මේක simple set එක එන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් මොකද phone එක කියලා BlackBerry Bold Torch කියලා තමයි හඳුන්වන්නේ. Torch 9900 9900 කියන brand එක BlackBerry Bold 9900 කියලා හඳුන්වනවා. මේකේ special කියන්නේ මේකේ touch screen එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අර mouse pad අර මොකද කියන්නේ මේ හෝම් බටන් එක කර්සර් එක වගේ තියෙන එකක් තියෙනවා. ඊට අමතරව ටච් ස්ක්‍රීන් එකත් මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගෙන්නලා දුන්න ෆෝන් එකක්. ඉතින් අපි ගාව වෙන නැහැ. ඒ කියන්නේ ඉල්ලුවොත් ගෙන්නලා දෙන එකක් තමයි මේක. අපි කලින් දැම්ම BlackBerry Bold 9780. දැන් මේ අද අපි යන්නේ BlackBerry Bold 9900 කියන ෆෝන් එකේ අන්බොක්සින් and රිවිව් එකට. ඉතින් මේකේ ස්පෙක්ස් ගැනත් මම මේ වීඩියෝ එක යන අතරතුර ඔහොමම කියාගෙන යනවා. ඔයගොල්ලන්ට ඒතොර ඒක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මේක සිම්පල් සෙට් එකක් එන්නේ. අපිට ෆුල් සෙට් විත් බොක්ස් එක හම්බ වෙන්නේ නැහැ. මේකේ තියෙන්නේ මෙයාලගේ සිම්පල් සෙට් එක. ඉතින් සිම්පල් සෙට් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ෆෝන් එකයි චාර්ජර් එකයි ඔරිජිනල් BlackBerry logo එක ගහපු චාර්ජර් එක ඇඩැප්ටර් එක ඊට අමතරව charging cable එක. ඉතින් charging adapter එක සහ charging cable එක තමයි අපිට මේ phone එකේ මේ box එක ඇතුලේ අපිට බලා ගන්න තියෙන simple set එකකින් හින්දා phone එකයි cable එකයි adapter එකයි තමයි එන්නේ. ඉතින් අනිත් මේකේ phone එකේ විශේෂත්වය කියන්නේ අර කලින් කිව්වා වගේ මේකේ තියෙන touch screen එකක් සහ normal අර විදිහට keypad එක අපිට use කරන්න පුළුවන්. ඉතින් ඒ ටික ඔයගොල්ලන්ට මෙහෙම වීඩියෝ එකේ යන ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ගැන ලොකු දේවල් ටිකක් කියන්න නැහැ. මේකේ ස්පෙක්ස් ගැන අපි කතා කරමු මෙහෙම වීඩියෝ එකේ මේ ටික බලාගෙන යන ගමන්ම උතර ඔයගොල්ලන්ට ෆෝන් එකේ මොනවද තියෙන දේවල් ගැන සහ ඒක ගැන normally idea එකක් ගන්න පුළුවන්. ඊට අමතරව තියෙන ස්පෙක්ස් ගැන ටික මම මේත් එක්කම මෙහෙම කියාගෙන යන්න. touch screen එකේ වැඩි වැඩි ඔයාලට ඉතින් ඔහොම යන ගමන් බලා ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි මේකෙදි අපිට වැඩි කතා කරන දේවල් නැහැ. ඉතින් normal simple set එකකින්ද ගොඩක් දේවල් මේක කතා කරන්න නැහැ. box එක normal box එක තමයි අපිට මේක දාලා ඉන්නේ. ඉතින් මේක එන්න ලංකාවට එන්න අඩුම සති 3ක් 4කට ආසන්න කාලයක් ගියා. මොකද මේවා refurbished ඒවා. ඉතින් ඩබල් චෙක් කරලා එන්නේ. ඉතින් ඒ හින්දා පොඩ්ඩක් එන්න කල් යනවා. හරි ඉතින් අපි මෙහෙම යම් මේක ස්පෙක්ස් පැත්තට මොනවද මේකේ තියෙන ස්පෙක්ස් ටික ඒ ටිකත් ඔහොමම අපි කතා කරන් යමු. හරි ඉතින් අපි මෙහෙමම මේ ෆෝන් එකේ ස්පෙක්ස් ගැනත් ඔහොමම කතා කරන් යමු. ඉතින් මේක BlackBerry Bold Torch 9900 කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් මේ 2011 announce කරපු ෆෝන් එක. මේක දැන් හදන්නේ නැහැ. refurbished ඒවා තමයි දැන් අපිට බලා ගන්න පුළුවන් නිසා අපි මේක ගෙන්නපු එකක් හින්දා මේක අපි කලින් අපි දැම්ම BlackBerry එකේ BlackBerry Bold 9780 ඒකේ රිවිව් එක. ඉතින් ඒක බලන්න නැති කෙනෙක් ඉන්න ඒක බලන්න අනිවාර්යයෙන්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඉතින් අර කලින් කිව්වා මේකේ touch screen එකක් තියෙන්නේ. ඉතින් ලස්සන ගතියක් තියෙන ෆෝන් එක. ඉතින් weight එක පැත්තට આવතම gram 130ක් තියෙන keyboard එක ඔයගොල්ලෝ දන්නවා BlackBerry වල කොහොමද තියෙන්නේ quality keyboard එක QWERTY keyboard type එක. ඉතින් මේක normal keyboard type එක ආපු phones තිබ්බ ගොඩක් කලින් ඒව නම් දැන් ටිකක් අඩුයි හොයාගන්න. ඉතින් මිනි sim එකක් තමයි අපිට මේක බලා ගන්න හම්බෙන්නේ. display එක පැත්තට આવතම TFT type එකක් තමයි තියෙන්නේ. 2.8 inches display එකක් තියෙනවා touch screen එකත් එක්ක. හරි ඉතින් OS එක මේකේ ඉන්නේ BlackBerry OS 7.0 එක. ඒ OS එක තමයි. ඉතින් අර මේකේ BlackBerry World app එක එහෙම ඒව support කරන්නේ නැහැ දැන් මේවට. ඉතින් අපිට මේක SD card එකක් ගහලා පොඩ්ඩක් storage එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් කැමරා setup එක ගත්තොත් මෙගාපික්සල් 5ක කැමරාවක් එන්නේ. ඉතින් 2011 හැටියට ඒක ලොකු ප්‍රමාණයක්. දැන් ඉතින් එනවා මේ දැනුත් ඒ කියන්නේ normal අපිට චූටි පොඩි quality එකක ෆොටෝ එකක් මේකෙන් ගහ ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් 720p video resolution ඒ යටතේ අපිට වීඩියෝ එකක් රෙකෝඩ් කරගෙන මේ හැකියාවක් තියෙනවා මේකේ. ඉතින් මේකේ Wi-Fi තියෙනවා, Bluetooth ඒවා ටික තියෙනවා, NFC තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේකෙදී ගත්තොත් බැටරිය removable battery එකක් එන්නේ 10230ක mAh battery එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් black and white color දෙකෙන් තමයි මේක එන්නේ. ඔය specs ටික තමයි අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් අදහස් අනිවාර්යෙන් බලන්න කමෙන්ට් එකක් දාන්න. මේ ෆෝන් එක පාවිච්චි කරපු කවුරු ඉන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒක මේ වීඩියෝ බලන අනිත් අයටත් සහ මේකට ආසාවෙන් ඉන්න අයටත් ඒක ගොඩක් වැදගත් වෙයි. මේක පාවිච්චි කරපු අය ඔයගොල්ලන්ගේ අත්දැකීම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ ෆෝන් එකකට අපිට ලොකු දේවල් ටිකක් බලා ගන්න නැහැ. උඩින් තියෙන පවර් බටන් එක ඊට එහා පැත්තෙන් අපිට බටන්ස් කීපයක් හම්බෙලා තියෙනවා. එකක් වොලියුම් අප් ඩවුන් කරන එක. ඊට අමතරව ෆන්ක්ෂන් කී එකක් හම්බෙලා නිකන් අර කැමරා ඕන් කරගන්න වගේ බටන් එකක් තියෙනවා. අනිත් පැත්තෙන් අපිට ඔඩියෝ ජැක් එක ඉන්පුට් කරන එක සහ charging cable එක ප්ලග් කරන පොට් එක හම්බෙලා තියෙන. ඉතින් එච්චරයි ෆෝන් එකට අපිට තියෙන්නේ. ඉතින් උඩින් තියෙන ඉන්ඩිකේටර් ලයිට් එක
ඉතින් ඔය විදිහට තමයි ෆෝන් එකේ අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් ඔය විස්තර ටික තමයි අපිට දැනට මේක ගැන කතා කරන්න තියෙන. ටච් ස්ක්‍රීන් එකක් එක්ක තියෙන සුපිරි ඉස්සර ආපු සුපිරි භාණ්ඩයක් තමයි මේක. ඉතින් අපි සිග්නල් ඔයගොල්ලන්ට පේන ඇති හච් සිම් එකකුත් අපි යූස් කරලා තියෙනවා මෙතනදී. සිග්නල් එහෙම ඔයගොල්ලන්ට පේන ඇති 3G වැඩ කරනවා. හරි ඉතින් ඔය ටික තමයි අපිට මේක ගැන කතා කරන්න තියෙන්නේ. channel එකට අලුත් එක්ක ඉන්න අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න, වීඩියෝ like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න. ඕගොල්ලන්ගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාන්න. එහෙනම් අපි ඉක්මනින්ම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.